මාමේ මාමේ. ඇයි මොකද? මාමේ මේ ඔයාලගේ වත්තට සරුංගලයක් ආව නේද? ඒ අපේ සරුංගලේ. අපි දෙන්න යව යව ඉද්දී සරුංගලේ මේ වත්තට කඩාගෙන ආවා. අනේ ඒක අපිට දෙන්නකෝ. මොන සරුංගලයක්ද? මෙහාට ආපු සරුංගලයක් නෑ. ඇයි මාමේ දැන් ඔයා මේ ගහේ උඩ තිබිලි වෙලා මේ සරුංගලේ ගේ ඇතුලෙන් තිබ්බේ? අපි දැක්කා. ආ. හරි හරි ඉතින්. දැන් ඒක කොහොමද උඹලගේ වෙන්නේ? අපේ තමයි මාමේ. අපි දෙන්න යව යව ඉද්දි මේ සරුංගලේ කඩාගෙන ආවේ. අනේ ඒක දෙන්නකෝ අප්පා අපිට. උඹලගේ වෙන්නේ කොහොමද? ඇයි ඒක නම ගහලා තියෙනවද උඹලගේ? මගේ වත්තට ආපු දෙයක් ආයේ වෙන එකෙක්ට දෙන්නේ නෑ. ඒ ඔක්කොම මගේ. පලයන් ගන්න මෙතනින්. අනේ මාමේ ඒක අපේ සරුංගලේනේ. එහෙම කොහොමද නොදී ඉන්නේ? නේ බං අපිට දෙන්න ඒක. අපිට මං දැන් සැරයක් කිව්වා නේද? පලයන් යන්න දුවපියව්. අනේ මාමේ දෙන්නකෝ. මුන්ගේ ආච්චිලාට පලයන්. ආව මෙතන සරුංගල් ගන්න.